මගේ දූල පුතාලා සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube නාලිකාව බුද්දිස්ට් සෝන් YouTube නාලිකාවට. අදත් වෙනද වගේම අපි ආවා දූල පුතාලට අමාරු පාඩම ලේසියෙන් ඉගෙන ගන්න කොහොමද? ඒ අමාරු පාඩමට අදාළ කරුණු කාරණා මතක තියාගන්නේ කොහොමද කියන කාරණාව මත අද මම ඕගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ තුන්වෙනි කොටසේ මගේ දූල පුතාලට තියෙනවා ගැටලු ගොඩක්. ලිඛිත ප්‍රශ්නයට තුන්වෙනි කොටසේ ලියන ප්‍රශ්නයට ලකුණු 5ම ගන්න උත්තරේ ලියන්නේ කොහොමද කියලා. අන්න ඒ ගැටලුවට විසඳුමක් විදියට මෙන්න මේ දූල පුතාලගේ පාඩමක් තියෙනවා සබඳතා රකින්න මිනිස් යුතුයකම් සිගාලෝවාද සූත්‍රය ඇසුරෙන් ගොඩනගෙන ප්‍රශ්නයට ලකුණු 5ම ගන්න පිළිතුරක් ලියන්නේ කොහොමද කියලා ඉතා සරලව පැහැදිලිව මගේ දූල පුතාලට කියලා දෙන්න අද අපි සූදානමින් ඇවිත් ඉන්නේ. එහෙනම් අපි අපේ කාර්යය ආරම්භ කරමු. මගේ දූල පුතාලා පුංචි කොළ කෑල්ලක් පෑනක් අරගෙන මේ කාර්යයට සම්බන්ධ වෙන්න. පාඩම සබඳතා රකින්න මිනිස් යුතුයකම්. මිනිහෙක් වුණාම මගේ දුවේ පුතේ යුතුයකම් ඉෂ්ට කරන්න වෙනවා. ඒ යුතුයකම් ඉෂ්ට කරනකොට තව කෙනෙකුගේ වගකීමක් ඉෂ්ට වෙනවා. මේ මිනිස් යුතුයකම් කියන කොටස මතුවෙන්නේ එක්තරා සූත්‍රයකදී පුතේ. ඒ තමයි සිගාලෝවාද සූත්‍රය. මෙන්න මේ කියන සිගාලෝවාද සූත්‍රය දූල පුතාලා දැනටමත් දන්නවා කාටද දේශනා කළේ? සිගාලක කියන ගෘහ පුත්‍රයාට. සිගාලක කියන ගෘහ පුත්‍රයාට සිගාලෝවාද කියන සූත්‍රය බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එයා මිත්‍යා දෘෂ්ටිකව ඉන්න අවස්ථාවක. අන්න එහෙනම් ඒ සූත්‍රය ඇතුලේ තමයි මේ යුතුයකම් සහ වගකීම් තියෙන්නේ. ඒ සූත්‍රය ඇතුලේ මගේ දුවේ පුතේ සමාජය කොටස් 6කට බෙදලා බුදුරජාණන් වහන්සේ ඒ කොටස් වලට අදාළ පුද්ගලයන් නියෝජනය කරන අවස්ථා දක්වලා තියෙනවා. පළවෙනි කාරණාව මේ නියෝජනය කරන අවස්ථා 6 හොඳින් දැනගෙන ඉන්න ඕනේ. ඒකට මම දුර පුතාලට ලේසියෙන් මතකෙ තියෙන විදිහට මම මේ කරන දේශනේ පොඩ්ඩක් අහගෙන ඉඳියාම ඒ දේ අමාරු වෙන්නේ නැහැ. අපි උතුරෙන් පටන් ගමු. උතුර උයන්න වෙනුවට දුවේ පුතේ අපි මියන්න දැම්මෙන් පස්සේ මිත්‍රයෝ මිතුර කියලා අපිට වචනයක් එනවා. ඒක නිසා මිත්‍රයෝ උතුරු දිශාව නියෝජනය වෙනවා. උතුරු දිශාව නියෝජනය වෙන්නේ මිත්‍රයන්ගෙන්. නැගෙනහිර දිශාව නියෝජනය වෙන්නේ අපිට ඉර පායනවා වගේ. ඉරක් පායනවා වගේ අපිට එළිය දෙන්නේ අපේ අම්මා තාත්තා. එහෙනම් නැගෙනහිර දිශාව දෙමාපියන්ට වෙන් වෙලා තියෙන්නේ. නැගෙනහිර දිශාව වෙන් වෙලා තියෙන දුවේ පුතේ දෙමාපියන්ට. ඊළඟට අපිට ස්කිල්ස් එහෙම නැත්නම් හැකියාවල් ශක්තිය ධෛර්යය මේ යන්න අවශ්‍ය අනුබලය සියල්ලම ලැබෙන්නේ අපේ ගුරුවරුන්ගෙන්. ඒක නිසා දකුණු දිශාව නියෝජනය වෙනවා ගුරුවරු. ප්‍රධාන දිශා 4න් තව එක දිශාවයි ඉතිරි වෙලා තියෙන්නේ අපිට බටහිර දිශාව. බටහිර දිශාව මේ සූත්‍රය ඇතුලේ අඹුදරු කියන කොටසට වෙන් වෙලා තියෙනවා. අඹුදරු. තව දිශා දෙකයි තියෙන්නේ උඩ සහ යට. උඩ දිශාව වෙන් වෙලා තියෙනවා දුවේ පුතේ පැවිදි උතුමන්ට. යට දිශාව නියෝජනය කරලා තියෙනවා සේවකයන්. දැන් දූල පුතාලට මෙන්න මෙහෙම කරන්න. උතුරෙන් පටන් ගන්න උතුර මිත්‍රයෝ. ඊගාවට අපි යමු වෙනවා නැගෙනහිරට. නැගෙනහිර අපේ ආලෝකයේ සපේන අපේ දෙමව්පියෝ. ඊළඟට අපි යනවා දකුණට. දකුණ අපිට ශක්තිය සපයන අපේ ගුරු භවතුන්. ඊළඟට අපිට එනවා බටහිරට. බටහිර අපේ පෞල් ඒකකය සකස් වෙන කුඩා ඒකකය අඹුදරු කියන කොට්ටාසය. මෙන්න මේ කොට්ටාස
හතර ප්‍රධාන කරගෙන තියෙනවා. තව ගැටවල් දෙකක් ඉතුරු වෙලා තියෙනවා. අපිට පැහැදිලි උඩ දිශාව පැවිදුතුමන්, යට දිශාව සේවකයන්. මෙන්න මෙහෙම මතක තියාගත්තොත් මගේ දූල පුතාලට අනිවාර්යයෙන්ම මේ දිශා ටික අදාළ කණ්ඩායමත් එක්ක මතක හිටි එක ප්‍රශ්නයකට උත්තර ලියා ගන්නට පුළුවන්. මෙන්න මේ විදිහට පුංචි සටහනක් ඇඳලා පුතේ කොලේ ලස්සනට ලියලා පාඩම් කරගත්තා නම් අපිට ප්‍රශ්නයකට උත්තර ලියන්න අනිවාර්යෙන් අවස්ථාව හම්බ වෙනවා පළවෙනි ප්‍රශ්න පත්‍රයේ. දැන් අපි සූදානම් පහුගිය ප්‍රශ්න පත්‍රයකට එන ප්‍රශ්න ආකෘතියක් සාකච්ඡා කරන්න. මේකදී අපි විශේෂ අවධානය යොමු කරන්නේ අපේ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයේ 3 වෙනි කොටසට. බලමු අපි පළවෙනි දෙවෙනි කොටස් වලට කොහොමද ලකුණු හම්බ වෙන්නේ කියලා. පුතේ මේ පාඩමේ පළවෙනි ප්‍රශ්නයට ලකුණු 2යි හම්බ වෙන්නේ. ඔන්න ඔතනින් අහනවා සිගාලුවාද සූත්‍රයේ දකුණු දිශාව නියෝජනය කර ඇත්තේ නැත්නම් උපමා කර ඇත්තේ කාටද කියලා ප්‍රශ්නයක් අහනවා. එතකොට මගේ දූල පුතාලට ටක් ගාලා උත්තරේ දෙන්න පුළුවන් ගුරුවරු කියලා. උතුරු දිශාව නියෝජනය කර ඇත්තේ කාටද? එතකොට මගේ දූල පුතාලට ටක් ගාලා පෙන්වන්න පුළුවන් උතුරු දිශාවෙන් නියෝජනය වෙන්නේ මිත්‍රය. නැගෙනහිර දිශාවෙන් දෙමව්පියෝ, දකුණු දිශාවෙන් ගුරුවරු, බටහිර දිශාවෙන් අමුදරුවෝ, උඩ දිශාවෙන් පැවිදි උතුමන්, යට දිශාවෙන් සේවකයන් විදියට මම දූල පුතාලගේ පළවෙනි ප්‍රශ්නය ලකුණු දෙකේ ප්‍රශ්නය එකෙල්ලේ උත්තරේ ලියන්න පුළුවන්. දූ දරුවන්ගෙන් දෙමාපියන්ට ඉටු වෙන යුතුයකම් 3ක් ලියන්න. දූ දරුවන්ගෙන් දෙමාපියන්ට ඉටු වෙන යුතුයකම් 5ක් සිගාලෝවාද සූත්‍රයේ දැක්වෙනවා. 1. මව්පියන් පෝෂණය කිරීම. 2. මව්පියන්ට අවශ්‍ය කටයුතු ඉටු කර දීම. 3. කුල පරපුර සිරිත් විරිත් රැක ගැනීම. 4. දායාද රැක ගැනීම. 5. දෙමාපියන් මියගිය පසු පින්පෙත් අනුමෝදන් කිරීම. එහෙනම් මගේ දූල පුතාලට මේකෙන් කීපයක් ලියන්න පුළුවන්. දූ දරුවන්ගෙන් දෙමාපියන් දෙටුන යුතුකම් 3ක් ලියන්න කියලා තියෙනවා. 3ක් ලිව්වහම මගේ දූල පුතාලට ලකුණු 3 හම්බ වෙනවා. එහෙනම් අපි කොහොමද මෙන්න මේ 3 වෙනි ප්‍රශ්නෙට උත්තර ලියන්නේ? දෙමාපිය දූ දරු සබඳතාවයේ මත යහපත් සමාජයක් ගොඩනැගෙන අයුරු පෙන්වා දෙන්න. ලකුණු 5ම ගන්න මේ ප්‍රශ්නෙට උත්තර ලියන්නේ කොහොමද? දැන් අපි සූදානම් වෙන්නේ අන්නේ 3 වෙනි කොටසේ ලකුණු 5ම ගන්න ප්‍රශ්නය කොහොමද අපි සම්පූර්ණ කරගන්නේ කියලා. හොඳ අවධානයෙන් ඉන්න. මේ කොටස හොඳින් අවධානයෙන් ග්‍රහණය කරගත්තොත් මේ ප්‍රශ්නයට අදාළව ලකුණු 5ම ගන්න පිළිතුරක් දූ දරුවන්ට ගොඩනගා ගන්න පුළුවන්. පළමුවන ඡේදය. පළමුවන ඡේදයේදී දිශා 6ට අදාළ කණ්ඩායම් ටික ඒ සමාජයන් නියෝජනය වෙන ආකාරය බුදුහාමුදුරුවෝ කාටද මේ සූත්‍රය දේශනා කළේ? මොකද්ද මේ සූත්‍රයේ සඳහන් වෙන ප්‍රධාන කාරණා කියන එක පළවෙනි ඡේදයෙන් මගේ දූල පුතාලට විස්තර කරලා දෙන්න පුළුවන්. ඒකදී මගේ දූල පුතාලට ලකුණු 1ක් වගේ ප්‍රමාණයක් තමයි හම්බ වෙන්නේ. දැන් මම පෙන්නලා දෙන්නම් දෙවනි ඡේදය ගොඩනගා ගන්නේ කොහොමද කියලා. දැන් අර පළවෙනි ඡේදය ඇතුලේ යුතුයකම් වගකීම් දෙමාපිය දූදරු යුතුයකම් ටික අපි 10 ලියලා තියෙන්න ඕනේ. එතනින් පස්සේ තමයි අපි දෙවනි ඡේදයට යන්නේ. අපි යුතුයකම් යුතුයකම් 10 මෙන්න මේ විදිහට පළවෙනි ඡේදයේ අවසානයේට දුවේ පුතේ ලියලා තියාගන්න ඕනේ. මෙන්න මේ විදිහට දුවේ පුතේ යුතුයකම් සහ වගකීම් දූ දරුවන්ගෙන් දෙමාපියන්ට ඉෂ්ට වෙන යුතුයකම් 5. දෙමාපියන්ගෙන් දූ දරුවන්ට ඉෂ්ට වෙන යුතුයකම් 5 විදිහට පළවෙනි ඡේදයේ අවසානයේට අපි ලියලා තියෙනවා. අනේ එතකොට අපිට ලකුණු 2ක් ස්ථිර වශයෙන්ම ලැබිලා තියෙන දුවේ පුතේ. දැන් අපිට තව ලකුණු 3ක් ලබා ගැනීමේ අභියෝගය ලැබිලා තියෙනවා. ඒ අභියෝගයට පිළියමක් විදිහට මම මේ දරුවන්ට ක්‍රමයක් කියලා දෙන්නම්. දැන් මොන්න අපි දෙවනි ඡේදය තමයි ලියන්න යන්නේ. දෙවනි ඡේදය ලියනකොට අපි මෙන්න මේම හරස් ගුණිතයක් දාගන්න ඕනේ පුතේ.
දෙමාපියෝ පුංචි කාලේ දරුවන්ව වරදින් මුදව ගන්නවා නම් දෙමාපියෝ පුංචි කාලේ දරුවෙක් වරදක් කළාම පොඩි සැරක් දාලා පොඩි පාරක් දීලා ඒ දරුවට ඒ වරද පෙන්නලා දෙනවා නම් ඒ දරුවේ වරද හඳුනා ගන්නවා. ඒ වරද හඳුනා ගන්නවා. උදාහරණයක් විදිහට පුංචි දෙයක් හොරකම් කරගෙන ආවොත් දරුවෙක් ඒ දරුවට ඒක පැහැදිලි කරලා දීලා ඒ දේ පුංචිකම කියලා බලන්නේ නැතුව ඒ හොරකම් කරපු තැනටම නැවත ගෙනිහින් තියන්න අවශ්‍ය මාර්ගය දෙමාපියෝ පෙන්වන්න ඕනේ. අන්න ඒක වරදින් මිදවීම. යහපතේ යෙදවීම කියන්නේ පුතේ දහම් පාසලකට යවලා ගුණධර්ම කියලා දීලා සිරිත් විරිත් කියලා දීලා සමාජයේ ජීවත් වෙන විදිය කියලා දීලා ඒ පදනම දාගන්න හැටි කියලා දීම තමයි යහපතේ යෙදවීම කියලා කියන්නේ. මෙන්න මේ දෙක කළොත් මෙන්න මේ දෙක දෙමාපියෝ නිවැරදිව ඉෂ්ට කළොත් අනිවාර්යෙන් ඒ දරුවා හොඳ නරක දන්න යහපත් දරුවෙක් බවට පත් වෙනවා. පින් තියෙන දරුවෙක් බවට පත් වෙනවා. එහෙනම් ඒ පින් තියෙන දරුවා දෙමාපියෝ මිය ගියාට පස්සේ දරුවනේ පින්පෙත් ලබා දේවි. දැන් මේ බලන්න මං හරස් කුණිතයක් දාගත්තා. වරදින් මුදවලා යහපතේ යොදවලා දරුවෙක්ව දෙමාපියෝ හදනවා නම් දවසක දෙමාපියන්ට සතුටු වෙන්න පුළුවන්. ඒ දෙමාපියෝ මිය ගියාට පස්සේ පිනේ යම් අඩුපාඩුවක් තිබුණත් ඒ දරුවෝ නොවරදවා මේ පින ඉතුරු ටික සම්පූර්ණ කරලා දෙනවා. මේ යුතුයකම ඉටු වුණොත් මේ යුතුයකම ඉටු වෙනවා. මෙන්න මේ හරස් කුණිතේට අපිට පුළුවන් මෙන්න මේ විදිහට ඡේදයක් දෙවෙනි ඡේදයේ විදිහට ලියන්න. එතකොට මගේ දුවල පුතාලට දැන් දෙකයි මේ හරස් කුණිතේට එක ලකුණයි ලකුණු 3යි තව ලකුණු 2ක් ඉතුරු වෙලා තියෙනවා. උපය ගන්න අපිට මෙන්න බලන්න. වරදින් මුදවලා යහපතේ යොදවලා ශිල්ප ලබා දුන්නොත් නිවැරදි රැකියාවක් කරන්න හයියක් තියෙන්න ගැම්මක් එන්න දරුවෙකුට ශිල්පයක් ලබලා දුන්නොත් හොඳ රැකියාවක් දරුවෝ කරන්න. හොඳ රැකියාවක් කරනකොට මෙන්න මේ කාරණා තුනම එකතු වෙනවා. මේ කාරණා තුන වර්ධින් මුදවලා යහපතේ යොදවලා හොඳ ශිල්පයක් ලබලා දුන්නොත් දරුවනේ දෙමාපියෝ දරුවන්ට මොකද වෙන්නේ? අන්න පෝෂණය කරන්න පහසුවක් ලැබෙනවා දරුවන්ට. හොඳට මුදල් උපයන රැකියාවක් හොඳ දක්ෂ විදියට කරගෙන යන දරුවන්ට ඊට පහසුවෙන් දෙමාපියෝ පෝෂණය කරන්නට පුළුවන් වෙනවා. මම එනනම් ඔන්න දෙවනි හරස් කුණිතේ අපේ තුන්වෙනි ඡේදයට ලියන්න ඕනේ කාරණා ටික මෙන්න මේ දෙක ආශ්‍රය කරගෙන දරුවට ලියන්න පුළුවන්. වරදින් මුදවලා යහපත යොදලා ශිල්ප ලබලා දුන්නාම ශක්තිමත් දරුවෙක් බිහි වෙනවා. ඒ ශක්තිමත් දරුවා දෙමාපියන්ව පෝෂණය කරන්න තරම් ශක්තියක් උපයා ගන්න කෙනෙක් බවට පත් වෙනවා කියන කාරණාව අපි තුන්වෙනි ඡේදයේදී ලිව්වොත් දුවේ පුතේ අන්න අපිට ලකුණු 4ක් හම්බ වෙලා තියෙනවා. මේ දරුවන්ට ඕනේ තරම් හරස් ගුණයෙන් ප්‍රමාණයක් දාගෙන කරුණු කාරණා ලියන්න පුළුවන්. මම තව එකක් දරුවන්ට පෙන්නලා දෙන්නම්. සුදුසු කල ආවාම විවාහ කරලා දෙනවත් එක්කම සුදුසු කල දායාද පවරා දුන්නොත් දෙමාපියෝ අන්න ඒ දරුවන්ට පුළුවන් වෙනවා. දෙමාපියෝ කාවද විවාහ වෙන්න ඕනේ කියලා නිවැරදිව හොයලා දුන්නොත් ඒ දරුවන්ව වැරදි මාර්ගයකට යන්නේ නැතුව මේ කුල පරපුර රැක ගන්න අවශ්‍ය පදනම දරුවන්ගේ වැටෙනවා. දරුවට කිසි ගැටලුවක් නැතුව කුල පරපුර රැක ගන්නත් පුළුවන්. තමන්ට ලැබිච්ච දායාද දින්නේව රැක ගන්න අවස්ථාවක් ලැබෙනවා දෙමාපියන්ගේ මඟ පෙන්වීම යටතේ. අන්න එතකොට මේ කියන කාරණා ටික සම්බන්ධ වුණාම මෙන්න මෙතන අපිට ඡේදයක් එනවා. 4 වෙනි ඡේදය. දායාද රැකගත්තට පස්සේ කුල පරපුර රැකගත්තට පස්සේ රැක ගන්න තරම් දරුවන්ට ශක්තියක් මතුවෙන්නේ දෙමාපියෝ ආවාහුවා කරලා දීලා දායාද පැවරුවොත් තමයි. මෙන්න මේ කියන කාරණාවත් හරස් කුණිතයක් විදිහට අපිට මෙතෙන්ට දාගන්න පුළුවන්. එතකොට මගේ දූ දරුවන්ට පැහැදිලි අපි ලකුණු 5ම ගන්න කොහොමද ඡේද 5කින් අපි මේ උත්තරේ ලියන්නේ. ඡේද 5ක් ඡේද 4ක් මේ විදිහට උත්තරේ අපි නිවැරදිව කළමනාකරණය කරගත්තොත් පුතේ පළවෙනි ඡේදයේදී මූලික කාරණා ටික යුතුයකම් 10ත් එක්ක දෙවෙනි ඡේදය, තුන්වෙනි ඡේදය, හතරවෙනි ඡේදය හරස් ගුණිතයන් දාගෙන අපි කාරණාවන් ගොඩනගාගෙන අපි මේ උත්තරයට ලිව්වොත් දුවේ පුතේ නිවැරදිවම අපිට ලකුණු 5 දෙන්න වෙනවා. ඒක ස්ථිරයි. අපිට තවත් සැකයක් තියෙනවා නම්
අපි තවත් ඡේදයක් ගොඩනගලා අපිට මෙතෙන්ට ලියන්න පුළුවන්. කොහොමද අපි ඒක කරන්නේ? වර්ධයෙන් මුදවලා යහපතේ යොදවනකොට මේ යහපත් දරුවෝ අනිවාර්යයෙන්ම දෙමාපියන්ගේ සිරිත් විරිත් කඩනකොට ආරක්ෂා කරනවා. දෙමාපිය පවත්වාගෙන ආපු විදියටම දෙමාපියන්ගේ ගෞරවය රැකෙන විදියට ඒ දරුවෝ කටයුතු කරන්න පෙළඹෙනවා. මොකද ඒ දරුවෝ බයයි දෙමාපියන්ගේ ගෞරවයට හානි වෙන දෙයක් කරන්න. ඒක නිසා ක්‍රමානුකූලව නිවැරදිවම ඒ දරුවෝ යහපත් මාර්ගයට යොමු වීමක් සිද්ධ වෙනවා. අපිට එතකොට නිවැරදිව නිශ්චිතව ලකුණු ටික ගන්න පුතේ මේ තුලින් පදනම වැටෙනවා. අපි දැන් කතා කළ පාඩම සබඳතා රකින්න මිනිස් යුතුයකම්. ඒ යුතුයකම් වල දෙමාපිය දූ දරු සබඳතාවයේ මත යහපත් සමාජයක් ගොඩනැගෙන විදිය අපි විභාගෙට ලියන්නේ කොහොමද ඡේද විදියට කියන එක අද අපි ඉගෙන ගත්තා. මගේ දරුවන්ට මොනවා හෝ මේ පිළිබඳව ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාලා මගේ දූ දරුවෝ ඒ කමෙන්ට් එකේ තියෙන ගැටලුව කියලා එවන්න. වෙන සමාජ කණ්ඩායමකින් කොහොමද සමාජ සංවර්ධනය සිද්ධ වෙන්නේ කියලා දැනගන්න අවශ්‍ය නම් ඒ දේ කියලා දෙන්න පුළුවන්. ඒකට පහලින් කමෙන්ට් එකක් දාලා ප්‍රශ්නයක් ඉදිරිපත් කරලා තියන්න. අපේ වගකීම දූ දරුවන්ට පහසුවෙන් ප්‍රශ්නයකට උත්තරේ ලියන විදිය කියලා දීම. අපි දිනපතාම වීඩියෝ දානවා. ඒ වීඩියෝ ටික ලබා ගන්න ඕන නම් මගේ දරුවන්ට මේ නාලිකාව subscribe කරලා බුද්දිස්ට් සෝම් බුද්ධ ධර්ම කලාපේ මේක subscribe කරලා bell icon එක click කරලා all කියලා සඳහන් කරලා තියාගත්තොත් මගේ දූ දරුවන්ට හැමදාම අවශ්‍ය වීඩියෝ ටික අපි දාන විදියට ලැබෙවි. ගැටලුවක් තියෙනවා නම් කලින් කියපු විදියට පාලින් කමෙන්ට් එකක් දාලා අපෙන් විස්තර විමසන්න. මගේ දූ දරුවන්ට තෙරුවන් සරණයි. සියලු ශක්තිය ලැබේවා.